Welcome to ebayqa channel. Knowledge Tank version 8.0. 8 වෙනි installment එක මේ සම්බන්ධයෙන් හතක් කරලා තියෙනවා දැනට. ඒ හතර හොඳ ප්‍රතිචාර තියෙනවා. ගොඩක් කට්ටිය එකෙන් knowledge එක ගන්නවා. session එකේ කරනවට වඩා දේවල් මේ series එකේ වෙනවා. මේකට වෙනම playlist එකක් තියෙනවා. mention කරලා තියෙනවා description එකේ බලන්න. මේ ඕගොල්ලන්ගේ ප්‍රශ්න ඕගොල්ලන්ටම හම්බ වෙන උත්තර තව කෙනෙක්ට grow වෙන්න, ඔයාට grow වෙන්න තියෙන හොඳම series එකක් තමයි ebayqa knowledge tank එක. ඉතින් මේකෙන් ගොඩක් දේවල් ගන්න. අපි කෙලින්ම යමු තියෙන ප්‍රශ්න වලට. right පළවෙනි ප්‍රශ්නේ තරාජය user ගේ නම. මගේ 2015 eBay account එකක් තියෙනවා. ඒකේ PayPal එක ලංකාවේ දාලා හදපු එකක්. PayPal එක remove කරලා අලුත් PayPal එකක් add කරන්න පුළුවන්ද? එතකොට eBay එකේ email එකයි PayPal එකයි වෙනස් වුණ තවුල් වෙනවද? උත්තරයක් දෙන්න. right ඔයාගේ ලංකාවේ දාලා PayPal එක අයින් කරලා කිසිම ප්‍රශ්නයක් නැහැ. අලුතෙන් PayPal එකක් ඇඩ් කරන්න පුළුවන්. හැබැයි ඒක වෙනස් වුණාට ප්‍රශ්නයක්වත් නැහැ. හැබැයි ඔයා හදන එක ඔයාගේ ඩීටේල්ස් දානවට වඩා ඔයාගේ වෙන නමක් දැම්මොත් ගොඩක් සුදුසුයි. කියන්නේ එක්සැම්පල් එකට අපි හිතමු ඉන්දික පෙරේරා කියලා දාලා තියෙනවනම් ඔයාගේ වෙන නමක් තියෙනවනම් අන්න ඒ නම භාවිතා කරන්න එක විදිහටම හදන්න නැතුව. හරීම මේ මොනවද ඉෆෙක්ටිව් විදිහට වට කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් තියාගන්න එපා පටන් ගද්දි ඊමේල් ඇඩ්‍රස් එක වෙනස් වුණොත් ඉෂුව එකක් එනවා කියලා එහෙමනම් ඉෂුව එකක් වෙන්නේ නැහැ. හරි විදිහට මෙතඩ්ස් එකට කරන්න ඔය මේ මෙන්ෂන් කරලා තියෙන වීඩියෝ එකෙම තියෙනවා පටන් ගන්න විදිය. අන්න ඒ විදිහට කරගෙන යන්න. right ebayqa අපි account එකක් හදන්න ඇත්ත විස්තර දාලාද නැත්නම් PayPal හදනවා වගේ fake address දාලාද? මේක bonanza ගැන අහලා තියෙන්නේ. කට්ටිය bonanza ගැන දන්නද? bonanza කියන්නේ online sell කරන තව platform එකක් eBay එකට අමතරව eBay එකේ alternative එකක් ආදේශකයක්. ඉතින් මේක දාලා තියන්න මේකෙන් item sell වෙනවා. අපි හිතන්නේ නැති විදිහට මේක sell වෙනවා. ඉතින් try කරන්න. මේ අහලා තියෙන මේ user account එක හැදුවට පස්සේ PayPal හදනවා වගේ fake details දාන්න කියලා නැහැ. ඔයාගේ ඇත්ත details දාන්න. ඇත්ත details දාලා account එක හදන්න. ඒකෙන් fake ඒවා දාන්න යන්න එපා. මොකද මේ PayPal හදනවා වගේ fake එකක් අවශ්‍ය නැහැ. ඇත්ත details ම දාන්න පුළුවන්. bonanza ගැන මිස් වෙලා තියෙනවා කාට හරි වෙනම series එකක් තියෙනවා playlist එකකුත් තියෙනවා බලන්න ඒක කරලා විකුණන කට්ටිය උන තරම් ඉන්නවා videos දෙකයි තියෙන්නේ ඒ වගේ තමයි itch ගැනත් තියෙනවා itchත් එක video එකයි තියෙන්නේ ඒක බලලා විකුණන කට්ටිය ඉන්නවා session කරලත් නැහැ මුකුත් කරලා නැහැ ඒ සම්බන්ධයෙන් ඉතින් effectiveness එක වැඩි ඒවල බලලා කරන්න හැමදේම හොයන්න එකකින් විතරක් ඉදන්න තව දේවල් බලන්න බලලා පටන් ගන්න ඒවල guidance එක තියෙනවා startup එකක් විදිහට ඕගොල්ලෝ push කරලා තියෙනවා හරියට කරන්න right ඉසුරු සඳරුවන් මම account එක හැදුවේ 2019 දෙසැම්බර් වල මම item 3ක් list කරා එක item එකක් sell වුණා තව item එකක් මම end කරා තව item එකක් තාම active තියෙනවා අන්තිමට දාපු item එක දැම්මේ ජනවාරි 2020 ඒ item එක තමයි active තියෙන්නේ මම ඒ පාර item එකක් list කරේම නැහැ මම eBay activity කරනවා මම අගෝස්තු 1 වෙනිදා list කරාට කමක් නැද්ද කලින් item වල location එක දැම්මේ China දැන් China දාලා කරලා අවුලක් නැත් right කිසිම ගැටලුවක් නැහැ මේක මගේ Q&A session එකේ වීඩියෝ එකේ තියෙන්නේ කිසි ගැටලුවක් නැහැ හැම කරාට එකම දේ තමයි මේකේ මුකුත් වෙලා නැහැ හැබැයි ඔය මෙතන කියලා තියෙන activity කරා කියලා. ඉතින් ඒක තමයි විය යුත්තේ. ඒක activity කියලා mean කරනවා item buy කරනවා නම් item research කරනවා සෙල්ලම් ප්‍රශ්න අහන්න ඒක තමයි තියෙන්නේ. එතන පළවෙනි තැනට item දෙක තුනක් buy කරන්න නම් තමයි ගඩක් හොඳ. දැනට active තියෙන එක හොඳටම හොඳයි. ඔයා කිසිම ප්‍රශ්නයක් නැහැ කලින් China දාලා තිබ්බනම් ඔයා ඒ විදිහටම දාන්න ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද ඔයාගේ restriction එකක් එනවනම් ඒක ඇවිල්ලා ඉවරයි 2019 හදපු එක අපිට activity එකක් තියෙන active listing එකක් තියෙනවා කියන්නේ එහෙම ගැටලුවක් වෙන එකක් නැහැ ඉතින් බය නැතුව ඒක දාන්න right RT අහලා තියෙනවා පුළුවන් නම් reply කරන්න කියලා reply එකකටත් වඩා මම reply කරා මම වීඩියෝ එකකටත් ගත්තා ඒක මුලින් දාන්න budget එක PayPal account එකේද තියෙන්න ඕන නැත්නම් මගේ bank account එකකද මගේ ගාව තියෙන 10000ක්ම PayPal එකට දාන්න ඕනද මුලින් නැත්නම් card එකේ තිබුණම ඇතිද අලුතෙන් පටන් ගන්න කෙනෙක් බලනවා නම් ගොඩක් වැදගත් වෙන ප්‍රශ්නයක් ඔයාට මම මේ වීඩියෝස් වල කියන රුපියල් 10000 තියෙන්න ඕන ඔයාගේ account එකේ ඔයා purchase කරන්න තියෙන debit card එකේ අලි එකේ වෙන කොහෙවත් නෙමෙයි PayPal එකක සල්ලි තියෙන්න අවශ්‍ය නැහැ. ඔයාගේ තියෙන කාඩ් එක තියන මොකද PayPal එකේ දවස් 90ක් යනවා පටන් ගන්න කෙනෙක්ට item මේ
transaction වල සල්ලි hold වෙලා තියෙන දවස් 90ක් යනකම් ඒ දවස් 90න් දවස් 21කින් ඔයාගේ funds release වෙනවා transaction එකට. ඉතින් ඒ funds release වෙනකම් බලන් ඉන්න නැතුව මම එකයි කියලා තියෙන 10,000 තියාගන්න කියලා. ඒක ඔයාගේ debit card එකේ තියාගත්තා නම් හරි පහසුයි. ඔයාට එතනින් purchase කරන්න. පටන් ගන්න කෙනෙක්ට අවශ්‍ය වෙන හොඳ ප්‍රශ්නයක්. Sorry. Amazing Sri Lanka video lokaya. මේක drop shipping items නේද? beginner කෙනෙක් ඉස්සෙල්ලාම direct shipping ship item එකක් නේද auction දාන්න ඕනේ. ඕ drop shipping items location Sri Lanka දාගෙන මුල් items පහ auction දාන එක අවුලක් නැද්ද? right. Amazing Sri Lanka video ලෝකයේ කියන user මගේ auction video එක බලලා තියෙන්නේ. ඒක අදටත් ඒක effective අදටත් ඒක මේ කරන්න ඕන අනිවාර්යයෙන්ම. හැබැයි දැන් තියෙන scenario දැන් තියෙන situation එක අනුව මෙන්න මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එකේ තියෙනවා හරියාකාරව කොහොමද පටන් ගන්න කියලා ලංකාවේ item එකක් දාලා. ඊට පස්සේ ඒකේ තියෙන suspension එක ආවා හෝ නැතා ඊට පස්සේ ඔයා කියන්නේ ඔයාගේ second දෙවනි ආගමනේ වගේ වුණාම ඔයා මෙන්න මේක අනිවාර්යයෙන්ම follow කරන්න auction දාන විදිහ. ඒක අනිවාර්යයෙන්ම කළ යුතුයි. මේ පටන් ගද්දී ඔයා කියන වගේ direct shipping item එකක් තමයි දාන්න ඕන. මේ වීඩියෝ කරන දවස්වල මේම scenario එකක් තිබෙන්නේ නැහැ. ඊට පස්සේ ඒකට හරියන්න තමයි මම මේ වීඩියෝ එක දාලා තියෙන්නේ. right. උද්‍යංග ලක්ෂණ අහලා තියෙනවා. suspend වෙලා ගත්ත account එක first item එක auction එකක් විදියට දැම්මොත් ඊළඟ එකත් auction එකට දාන්න ඕන. ඔව් අනිවාර්යෙන් auction දාන එක ගොඩක් හොඳයි. මේකටත් මට දෙන්න තියෙන උත්තරේ මෙන්න මේ process එකම පාවිච්චි කරන්න. auctions are the eBay auction are you listing effectively කියන වීඩියෝ එකේ තියෙනවා. හරියට කොහොමද කරන්නේ කියලා එකක් වුණාම අනික් එක දාන්නේ කොහොමද? ඊට පස්සේ තව එකක් දාන්නේ කොහොමද? ඊට පස්සේ රීලිස් කරන්නේ කොහොමද? මේ ඔක්කොම විස්තර ටික තියෙනවා. ඒක බලන්න. අනිවාර්යෙන්ම auction දාන එක තමයි ගොඩක්ම හොඳ. suspend වුණා හෝ නැතා auction වලින් පටන් ගන්න ඒක ගොඩක් හොඳයි. right. ඊට පස්සේ Madhura Prasadini. Can I list branded broken old watches like Casio, cufflinks, England made as my first listing? මේකේ first listing එක විදිහට ඔයගේව දාන්න එපා. broken එකක් විකුණන්න පුළුවන් හැබැයි first එක විදිහට දාන්න යන්න එපා. ඔයගේ ඊට පස්සේ item 4-5ක් විකුණුවාට පස්සේ මේව දැම්මට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔය junk කියන වීඩියෝ එකේ තමයි මම තිබ්බේ. ඇත්තටම junk විකුණලා ලොකු දේවල් කරගන්න පුළුවන්. ඉතින් ඒක first item විදිහට දාන්න එපා. වෙන විදිහේ මේ ඔයගේ items 5-6ක් විකුණුවාට පස්සේ දාන්න. first එක විදිහට දාන්න යන්න එපා. brand එක කැඩිච්ච එකක් කැඩිච්ච ඒවා branded ඒවා මේකට කිසි ගැටලුවක් නැහැ. මොකද මේක යන්නේ එතකොට හරියට mention කරන්න ඕන මේ description එකේ right මේක Casio නම් මේක broken එකක්. මෙන්න මේ part එක වැඩ කරන්නේ නැහැ. එහෙම කියලා දාන්න. සමහරවිට Casio company එකම ගන්නම් පුළුවන්. ඔයගේ පරණ එකක් නම් සමහර companies වලින් එහෙම ගන්නවා. right. හරි මේක කියනවා අපි bite now format එකෙන් item එක list කරනකොට ඒකේ price range එක standard තියාගන්න කියලා. මම කියනවා කියලා තියෙන්නේ උදාහරණයක් විදිහට අපි $1.7කට ගන්න item එකක් අපි eBay එකේ list කරනවා $6කට. එතකොට අපි profit එක ටිකක් හොඳයි. එතකොට ඒ item එකම eBay එකේ $4කට තිබ්බොත් අපි අපේ price range එකෙන් දාන එක අවුලක් නැද්ද? එකම item එකේ ගාණ වෙනස් වෙනවානේ. බොහෝ දුරට බය ගන්න බලන්නේ අඩු ගාණට නිසා අපේ item එක sell වීමේ ප්‍රවණතාවය අඩුයි නේද? ඔව් අනිවාර්යයෙන්ම එහෙම වෙනවා. ඔයා traffic එක හදාගන්න නැතුව කරොත්. එතකොට තමයි compare වෙන්නේ. ඔය ගැන ගොඩාක් මම videos වල කතා කරලා තියෙනවා. ඉතින් මේක කරන්න තියෙන්නේ මොනද වේ කරන්න කලින් ඔයා price range මුකුත් මේව කරන්න කලින් ඔයා ගිහිල්ලා traffic එක හදන්න. මම හිතන්නේ මේ video එකෙත් මම ඒක mention කරලා තියෙනවා. මේ traffic එක හදන්න, traffic එක grow කරලා ගන්න. එතකොට ඔයාම හිතන්න ඔයා follow කරන customer කෙනෙක් ඉන්නවනම්, buyer කෙනෙක් ඉන්නවනම්, එයා එළියට ගිහිල්ලා compare කරන්න වගෙන් ගන්නවා. එහෙමමත්ම buyer කෙනෙක් තමයි යන්නේ. ඉතින් මට තියෙන අත්දැකීමෙන් මම කියන්නේ එහෙමමත් buyer කෙනෙක් තමයි යන්නේ. නැත්තම් ගොඩාක් buyerස්ලා ඉන්නවා ඔයාගෙම මේ item එක ගන්න, similar item ගන්න. මම ඒ ගැන වීඩියෝ එකක් කරන්න තමයි ඉන්නේ. මේ මට වෙන scenarios ටික කියන්නේ එක item එක customer කෙනෙක් ඇවිල්ලා ඒකට similar item ඔයාගාව තියෙනවා. ඔයාගෙන් ගන්න වෙන කායන්වත් හොයන්නේ නැහැ. right. ඉතින් ඒ හා සමාන දේවල් ගොඩාක් තියෙනවා. ඉතින් මම ඒ ගැන ඒ ගැන කරන්න හොඳම දේ මොන දේ කරන්නත් කලින් ඔච්චර දේවල් වලට යන්න කලින් ඔයාගේ මුලින්ම පළවෙනි මාස 3 ફોකස් කරගෙන traffic එක බිල් කරගන්න. බිල් කරගත්තට පස්සේ ඔයාට මෙහෙම ප්‍රශ්න එන්නේ නැහැ. ගන්න දිනවා sales එනවා traffic එක හොඳ නම් ඕන තරම් sales තියෙනවා. ඒක නිසා traffic එක ගැන focus කරගන්න. එතකොට ඔයාලට ගොඩක් දේවල් කරගන්න පුළුවන් වෙයි. sorry right. ලුඩීෂන් අනායකාර එකපාරක් limit වෙලා restore වුණාම ආයෙත් limit වෙන්නේ නැද්ද?
මේ වගේ ප්‍රශ්නයක් ඇත්තරම මේ ගොඩක් දෙනෙක් අහන එකක්. ඒක තමයි මම ගත්තේ. එහෙම නැහැ අනිවාර්යෙන් ලිමිට් වෙනවා. ඒ කියන්නේ ඔයා වැරද්දක් කරනවා නම් අනිවාර්යෙන් ලිමිට් වෙන්න පුළුවන්. ඔයාගේ හයි එන්ඩ් එන්න පුළුවන් නම් අයිටම්ස් ඒවා වෙන්න පුළුවන්. එතකොට මේ සස්පිෂියස් ඇක්ටිවිටි එකක් තියෙනවා ලිමිට් වෙන ලිමිට් කැටගරිස් ගොඩක් තියෙනවා ලිමිට් වෙන. ඉතින් PayPal vital information කියලා තියෙන වෙනම ප්ලේලිස්ට් එකක්. ඒක පොඩ්ඩක් බලන්න. ඒකෙන් බලා ගන්න පුළුවන් මේ කොහොමද ලිමිටේෂන් වෙන්නේ, ලිමිටේෂන් මුහුණ දෙන්නේ, ලිමිටේෂන් ආව මුහුණ දෙන්නේ. අන්නේ ඔක්කොම බලා ගන්න පුළුවන්. එතකොට ලිමිට් වෙනවා කියන එක මේ නවතින්නේ නැහැ. ලිමිට් වෙන්න පුළුවන් වාගේ බිහේවියර් එකත් එක්ක. ඉතින් හරි බිහේවියර් එකට යන විදිය ගැන කියලා දීලා තියෙනවා මේ වීඩියෝස් වල. right අන්තිම ප්‍රශ්නේ ථානි කුමාරසිරි මම අයිටම් එකක් ලිස්ට් කරලා ඒක FB එකක පෝස්ට් කරලා ඒක USA වල බූස්ට් කරාට ඒකෙන් එක්ස්ටර්නල් views ගත්තොත් මොකක් හරි වැරද්දක් වෙනවද? කිසිම වැරද්දක් වෙන්නේ නැහැ. මේ සම්බන්ධ වීඩියෝ එකක් කරලා තියෙනවා මට මෙතන මෙන්ෂන් කරන්න බැරි වුණා. මම ටිකක් කලින් කරලා තිබ්බේ මම ඒකේ මේ අන්තිම ප්‍රශ්නේ කියලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ වීඩියෝ එක මෙන්ෂන් කරන්න. ඒක සමාජ මේ ජාලවල දාන්න පුළුවන් මාධ්‍ය ජාලවල කියන්නේ Facebook, YouTube, Twitter ඒවල දාන්න පුළුවන්. එතකොට USA බූස්ට් කරලා කරන එක ගොඩාක් හොඳයි. මොකද USA crowd එකක් හැදෙනවා. ඔයා නිකන් හිතන්න ඔයාගේ page එකට USA වලින් followers 1000ක් හිටිය කියලා. එතකොට ඔයා කවදා හරි ආයි item එකක් දානකොට ඒ 1000ටම පෙන්නනවා. 1000න් 1000 අමතක කරන්න. 200ක් ඇවිල්ලා බලලා 100ක් ඇවිල්ලා ඉන්ට්‍රස්ට් වෙලා 3 දෙනෙක් හරි 4 දෙනෙක් හරි ගත්තත් එක්කෙනෙක් ගත්තත් ඔයාට ඇඩිෂනල් සේල් එකක්. ඒ වගේ මහන්සිය. අන්න ඒ වගේ තමයි වෙන්න ඕන ක්‍රියේටිව් වෙන්න ඕන. ඒකට ගයිඩන්ස් එකක් තියෙන වීඩියෝ එක මම මෙන්ෂන් කරන්න. ඒ ටික බලන්න. එතකොට ඔයාලට තව ඒ ගැන ඉන්ෆර්මේෂන් එකක් ලැබෙයි. ඉතින් මේ තියෙන ප්‍රශ්න ටිකෙන් ගොඩක් මම හිතන්නේ 10ක් විතර තිබ්බා. ඒකෙන් ගොඩක් දැනුමක් ඔයාලට ලැබෙන්නේ නැති කියලා හිතෙනවා. තව මේ වගේ තියෙන ප්‍රශ්න තියෙනවා නම් මෙන්ෂන් කරන්න. ඒව මම පික් කරලා වීඩියෝ එකට ඇතුළත් කරලා knowledge tank එකට තියෙන series එකට include කරන්න. ඒකෙන් අපි හැමෝටම අපේ දැනුම වර්ධනය වෙන නිසා. ඉතින් මේ ප්‍රශ්න අහලා තියෙන ඔක්කොම උදව් කරලා තියෙන අපිටමයි මටයි. එතකොට මේක බලන කට්ටිය හැමෝටම මේක වර්ධනය කරගන්න. ඒකට බෙහෙවින්ම ස්තුතියි. තව කට්ටිය ඉන්නවනේ ඒකයි කලින් කිව්වේ ප්‍රශ්න දාන්න. එතකොට අපි ඒවා ෆික්ස් කරලා ගමු. මෙතන ප්‍රශ්නයක් ඇහුවා මෙන්ෂන් වුනේ නැහැ කියලා worry වෙන්න එපා. ඊපල් dropshipping hub group එක තියෙනවා. ඒකේ ඕන තරම් ප්‍රශ්න निराකරණය කරගන්න පුළුවන්. ගොඩක් කට්ටිය උදව් කරන්න ඉන්නවා. right thank you නම් බැලුවට the more you ask the more you learn. වහන තරමට තමයි ඔයා ඉගෙන ගන්න. ඒක නිසා තමයි knowledge tank බිහි වෙලා තියෙන්නේ. ඊපල් එකෙන් ඔක්කොම ගයිඩ්නස් එකක් තියෙනවා. right thank you නම් බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපි sister channel එක තියෙනවා ඊපල් hub ඒක subscribe කරන්න. ඊපල් page එක තියෙනවා ඊපල් group එක තියෙනවා. මේ දෙකටම join වෙන්න join වෙලා ඔයාගේ දැනුම වර්ධනය කරගන්න. මේ සීරීස් එකෙන් වෙන්නේත් ඒකයි මම පුල කියන්නේත් ඒකයි. දැනුම වර්ධනය කරගෙන screenshots seller කෙනෙක් නෙමෙයි knowledgeable seller කෙනෙක් වෙන්න. තව පරපුරක් බිහි කරන්න. Thank you all the very best bring model Sri Lanka happy selling.